හෙලෝ මගේ ගොඩක් අය අහලා තිබුණා කොණ්ඩෙට මොනවද යූස් කරන්නේ කොහොමද කොණ්ඩේ මේන්ටේන් කරන්න කියලා. ඉතින් මට හිතුණා අද සීක්‍රට් එක ඔයාලට කියන්න. මගේ කොණ්ඩේ කර්ලි කොණ්ඩයක් තියෙන. එතකොට මගේ පීරනකොට කොණ්ඩේ යනවා. ඊට පස්සේ හෙයාර් ස්ප්‍රේ මං දැන් ඉස්කෝලේ කාලේ ගොඩාක් හොඳට වොලියුම් එක තියෙන කොණ්ඩයක් තමයි මට තිබුණේ. ඊට පස්සේ ඉස්කෝලේ කාලෙන් පස්සේ ඔය ෂූට්ස් වලට ගියාම එහෙම දැන් හෙයාර් ස්ප්‍රේ ගහනවානේ. ඉතින් හෙයාර් ස්ප්‍රේ වලට ඇත්තටම කොණ්ඩේ ටිකක් යන්න ගත්තා. ඊට පස්සේ මම try කරා Biseka එකේ තියෙන hair oil එක. ඇත්තටම මම දැන් පෙන්නන්නම්. ඒක හොඳ නිසා මම ඒගොල්ලන්ට කියලා තව එකක් order කරා. මේ තියෙන්නේ Biseka එකේ herbal hair oil එක. මම මේක තමයි use කරන්නේ හැමදාම. දැන් අවුරුදු 1කමාරක් විතර ඉඳලා මේක use කරන්නේ. මම සමහර වෙලාවට මේකත් එක්ක විටමින් E capsule එකක් දාලා මසාජ් කරලා පැය 1කමාරක් විතර තියලා wash කරනවා. එහෙම නැත්නම් මම මේක විතරක් දාලා wash කරන වෙලාවලුත් තියෙනවා විටමින් E නැති වුණොත්. ඉතින් මම ඔයාලට කියන්නේ මේක තමයි මට bestම product එක මගේ hair එකට. ඒ වගේම මගේ මේ volume එකට ඒ වගේම මගේ කර්ලි hair එකට කොණ්ඩේ මගේ යන්නේ නැහැ දැන්. කොණ්ඩේ අර පැල්ල නැහැ. හරිම හොඳ විදියට අර ඉස්සර තිබුණ කොණ්ඩේ විදියට මේන්ටේන් කරගෙන යන්න පුළුවන්. ඔයගොල්ලොත් මං කියන්නේ බය නැතුව මේ Biseka එකේ herbal hair oil එකක් order කරලා බලන්න. ඔයගොල්ලෝගේ කොණ්ඩේ යනවා නම් කොණ්ඩේ තියෙන හැම ප්‍රශ්නයකටම මේක විසඳුමක් වෙයි. ඒ වගේම මිග්‍රේන් වලටත් මේක හොඳයි. ඔයගොල්ලෝ බය නැතුව ගන්න. ඒ වගේම කියන්න ඕනේ මම තව Biseka එකේ order කරා lip balm එකක්. මේ පැක් එක ඇත්තටම ඒක නම් මම කලින් යූස් කරලා නැහැ. හැබැයි මම යූස් කරලා බලලා ඔයාලට කියන්න මම අනිවාර්යෙන් හිතනවා hair oil එක වගේම මේකත් හොඳ ඇති කියලා. මොකද මේකට ගොඩාක් හොඳ කමෙන්ට්ස් තිබුණා. ඉතින් ගර්ල්ස් මම ඔයාලට කියන්නේ බය නැතුව ගන්න. Biseka එකේ Insta page එක තියෙනවා, FB page එක තියෙනවා. ඔයාලා ගිහිල්ලා order කරන්න. ඔයාලට දවස් 2ක් ඇතුළත order එක ලැබෙයි. බය නැතුව යූස් කරන්න. කොණ්ඩේ ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් මේක මම ඔයාලට රෙකමන්ඩ් කරනවා. මොකද මම අවුරුදු 1කමාරක් විතර ඉඳලා මේක යූස් කරන්නේ. මට හොඳම රිසල්ට්ස් තියෙනවා. මම normally රෙකමන්ඩ් කරන්නේ නැහැ මම යූස් කරන්නේ නැත්තම්. මම යූස් කරලා බලලා තමයි ඔයාලට කියන්නේ. බය නැතුව ඔයාලගේ කොණ්ඩේ ප්‍රශ්න තියෙනවා නම්, පැලෙනවා නම්, ඒ වගේම යනවා නම් මේක යූස් කරලා බලන්න. ඒගොල්ලන්ගේ page එකට ගිහලා දැන්ම message එකක් දාන්න.